දින තරඟ දෙකට ආවොත් අපේ අතේ නොතිබිච්ච දෙයක් අපි අතට ගත්තනේ. අපි විකට් 5කට 50ක් ගිහිල්ලා පළවෙනි එක් දින තරඟයේ කෙත්තාරාමේ අපි ඒ තරඟය චරිත අසලංක තනියෙන්ම අනිත් පැත්තට හැරෙව්වා. මං ඔය වගේ සිටුේෂන් එක රන්ස් මංවත් ගහලා. මට ඒක දැනෙන්නේ නෑ. ඒක ගහපු ක්‍රීඩකයෝ ඉන්නේ නැති 100ක් තනියෙන් ගහලා 125ක් තනියෙන් ගහලා ටීම් එකක් තනියෙන් අනිත් පැත්ත හැරෙව්වා මං දැක්කා. මම දැක්කේ නෑ ඒ වගේ එකක්. මගේ ඇස් වලට පවා කඳුළු ආවා ඒ ගහපු 100. කොන්නක මම ගෙතුවේ පදවැල් මේ අම්මා තමයි මල්වත හිතේ උඩ දැනගත් හරි තැනින් පටන් ගන්න මුන් දුන්නත් එයා තමා තනි කළේ පර වෙලා කතාවල් ඇසුම් ලතු කතාව මං කියන්නම් හොර මට මමද ලස්සන මතක සැහෙන තවම ඔය කල මගේ ළඟින් ඉඳි අද තමයි පෙම්බර අවසනාවකට මුල පිරුණු සැක.